ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාම අපේ V7 ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් දවසකින් මට ඩේලි රූටින් වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වුණා ඔයගොල්ලන්ට. ඉතින් දැන් බබාලට වැකේෂන්. ඉතින් මම හිතුවා මේ වැකේෂන් එකේ කොහොමද බබාලගේ දවස ගෙවන්නේ? බබාලා පස්සේ නා මොනවද දවස් 30 කරන්න කියන දේ ඔයාලත් එක්ක මේ විදිහට ෂෙයා කරගන්න. ඉතින් මේ වීඩියෝ එක මම කලින් දවසේ රෑ ඉඳන් අරගෙන එන්නේ. කලින් දවසේ රෑ හස්බන්ඩ් එක්ක එකතු වෙලා අපේ ලොකු පුතා මිල්ක් මේඩ් ටින් එකක් තිබිලා එකෙන් කිරි ටොෆි හැදුවා. මම ඒ වීඩියෝ ක්ලිප්ස් ටිකත් මේ වීඩියෝ එකේ අන්තිමට එකතු කරන්නම්. ඉතින් කට්ටිය මේ දවස්වල රිමාඩුත් නිසා ටිකක් කලින් නිදා ගන්න අඩුයි. පොඩ්ඩක් දඟල ඉඳලා රෑට නිදා ගන්නකොට ටිකක් පරක්කු වෙනවා. පරක්කු වෙලා ඉතින් චුට්ටක් උදේ නැගිටින්නේ පරක්කු වෙලා මේ දවස්වල උදේ පාන්දර නැගිටලා ඉස්කෝලේ යන්නත් අවශ්‍ය නැති නිසා කොහොමත් ඉස්කෝලේ තියෙන දවස්වලටත් පාන්දර කියන්නේ 6 වෙද්දි තමයි මම කට්ටිය හැරවන්නේ. මොකද අපි බබාලා යන ඉස්කෝලේට ගොඩක්ම දුර නැහැ. ඉතින් ඒක නිසා අපිට ඒ ටයිම් එකට නැගිට්ටාම ඇති බබාලා. දැන් ඉතින් මේ එලි වෙලා ඒ වුණාට කට්ටිය තාම නිදි. කට්ටිය රැට එක ඇඳේ අර එක ගොඩේ නිදාගත්තට ඉතින් චුට්ටක් රෑ වෙනකොට පාන්දර වෙනකොට මේ විදියට මෙහා ඇඳට එනවා. මොකද කෙනු තාම කිරි බොනවා. ඉතින් ඒක නිසා එයා ළඟට එනවා කිරි බොන්න. ඉතින් අනිත් අයත් ওই විදියට හෙට මෙහෙට වෙලා තමයි නිදාගන්නේ. ගොඩක් දෙනෙක් බබාලගේ මේ ඇඳ ගැන අහලා තිබුණා. මේක ඇත්තටම මම මගේ ට්වින්ස්ලා හම්බ වෙන්න ඉදිරි තමයි මේක ඕඩර් එකක් දීලා හැදුවේ. මේකේ දෙපැත්තේ වැටවල් දෙක ගලවන්න පුළුවන්. ගලවලා අපිට අවශ්‍ය වෙලාවට අයින් කරගන්න පුළුවන්. දැන් මම මේක පැත්තක් මේකේ ගලවලා තියෙන්නේ. ඇත්තටම මේකේ අපේ කට්ටියටම නිදා ගන්න හොඳට ඉඩකඩ තියෙනවා දැනටත්. බබාලා ටික තාම නිදි නිසා යාළව ඇහැරවන්න නැතුවම මේ විදියට උදේ කෑම දවල් කෑම මේ ටික ලෑස්ති කරන්න ගත්තා. ඉතින් කිරියල වගේක් තිබුණා. ඒක හොඳට සුද්ධ කරලා මේ විදියට ප්‍රෙෂර් කුකර් එකේ තියාගත්ත තැම්බෙන්න. ඒ අතර මේ විදියට පොන්චි මිටි කිරි ටිකක් දාලා හැදුවා. ඊට පස්සේ පරිප්පු හදලා හතු හැදුවා. ඉතින් පරිප්පු කියන්නේ අපේ ගෙදර ඇත්තටම වේල් තුනට බබාලා ඉල්ලන කෑමක්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් පරිප්පු ගොඩක් වෙලාවට අපේ ගෙදර හැදෙනවා. දැන් මම මේ කිරියල එක ටෙම්පරාදු කරගන්න කියලා හදන්නේ. ඉතින් ඒකටත් මම මේ විදිහට ප්‍රෙෂර් කුකර් එක භාවිතා කරනවා. ඒකට තෙල් ටිකක් දාලා ඊට පස්සේ මේ අබෑට ටිකක් දැම්මා. ඒක අබෑට පුපුරන වෙලාවදී වගේ මම වේලිච්ච මිරිස් කරල් ටිකක් වගේම සුදුරුන් ටිකක් එකතු කරගන්නවා. එකතු කරලා ඒක ගොඩක් වෙලා කර වෙන්න බෙදෙන්න දෙන්න එපා. නිකන් ඒකේ සුවඳ එන ප්‍රමාණය වගේ වෙනකන් චුට්ටක් බැදුනහම ඒකට අපි එකතු කරගන්නවා අමු මිරිස්, රතු ලූණු, කරපිංචා, රම්පේ, කුරුඳු පොතු පොඩි කෑල්ලක්. ඒ වගේ දේවල් තව ඇති ඔයාලා එකතු කරන දේවල්. ඉතින් ඒවා තියෙන දේවල් දාලා මේ විදියට පොඩ්ඩක් ටෙම්පරාදුව මේව කරගන්න සුවඳ එනකන්. ඊට පස්සේ මම ඒකටම මිරිස් කුඩුයි 3-5 කහ ලුණු ඒ අවශ්‍ය ප්‍රමාණවන් වලට දාලා පොඩ්ඩක් ඒකත් මේ විදියට චූටක් තප්පර ගානක් බැදෙන්න දීලා ඒකට දිය කිරි මම එකතු කරගත්තේ. මම මිටි කිරි දැම්මේ නැහැ. මම මේ විදියට දිය කිරි දැම්ම. මොකද කිරියල එක හොඳට තැම්බිලා තියෙන්නේ. ඒක ලොකු උපු ගතියක් එනවා තව මේක තැම්බෙනකොට. ඉතින් ඒක නිසා මම මේක දිය කිරියෙන් තමයි හදාගන්නේ. ඒ අතර මෙහා පැත්තේ වලට පේනවා මේ මාළු ඇඹුල් තියල් එකක් හදනවා. දැන් මම මේ කිරියල ටික මේ විදියට එකතු කරගන්නවා අර දිය කිරියකට. ඊට පස්සේ ප්‍රෙෂර් කුකර් එක වහලා ඒක එකපාරක් අර ප්‍රෙෂර් එක ගියාම ඇති. ඊට පස්සේ හොඳට මේ විදියට තැම්බිලා තියෙනවා. හොඳ උකුවට හරිම රසයි ඇත්තටම මේ කිරියල එක. මේ තමයි අපේ ගෙදර උදේටයි දවල්ටයි දෙකටම හදපු කෑම. බොන්චි තියෙනවා. ඊට පස්සේ හතු තියෙනවා මේ විදියට හින්දලා. ඊට පස්සේ පරිප්පු, කිරියල, මාළු ඇඹුල් තියල් එකක් තියෙනවා. ඕවා තමයි අපිට ඉතින් උදේට දවල්ට කාලා සමහරවිට රැට එහෙම මාළු ඉතුරු වුණොත් ඒ රැටත් මේක ප්‍රයෝජනෙට ගන්නවා. ඊට පස්සේ රෙදි ටික තියෙන වොෂින් මැෂින් එකේ ඒ ටික උදේම දාගත්තාම දවල් වෙනකොට මේ දවස්වල රවුව තියෙන නිසා වේල ගන්නත් පුළුවන්. ඉතින් දැන් 8:00 විතර වෙලා. ඉතින් කට්ටියම දැන් මේ වෙනකොට ඇහැරිලා ඇඳට වෙලා ටීවී බලනවා. ඇත්තටම මේ මං හිතුවා මොකද මේ ටීවී බලන්නේ උදේ පාන්දර කියලා. ඊට පස්සේ කෙනු ටීවී දාන්න කිව්වා කියලා. ඉතින් කෙනුව පොඩ්ඩක් ඉස්සරහට දාලා කට්ටියම එකතු වෙලා මේ ටීවී බලනවා. ඉතින් දැන් කෙනුට අවුරුදු 2 මාස 4ක් වෙනවා. මේ වෙනකොට යාට අපි දැන් රැට පැම්පස් දාන්නෙත් නැහැ. දවල්ටත් අපි පැම්පස් නොදා ඉන්නේ. ඉතින් අවශ්‍ය වෙලාවට කොහේ හරි ගමනක් යනකොට විතරක් අපි පැම්පස් දානවා.
මම ඒක විශේෂයෙන්ම කියන්න හේතුව මොකද මම අපේ බබාලට පොඩි කාලේ ඉඳන් පැම්පස් තමයි ඇන්දෙව්වේ. ඒක මට පහසුවට මොකද මට බබාලා පස්සෙනිගේ වැඩ එක්ක පැම්පස් අන්දන වරින්න කරන්න දෙයක් තිබුණේ නැහැ. රෙදි හොදන්න ඒව මට කරන්න අපහසු නිසා. අනිත් එක මගෙන් කීප දෙනෙක්ම අහලා තිබුණා බබාලට පොටි ට්‍රේන් කරේ කොයි කාලෙද කියලා. ඉතින් දැන් මේ වෙනකොට කෙනෙකුට টয়ලට් යන්න ඕන නම් එයා ඇවිල්ලා අපිට කියනවා. ඉතින් සමහරලාට එහෙම නැති අවස්ථාවක් තියෙනවා. තව දෙයක් ඔයාලා පොඩිම වයසේ කියන්නේ මාස ගණන් වලදී සමහර පොටි එකේ බබාව ඉඳවලා අල්ලගෙන ඉඳලා පොටි එකට එයාට කක්ක කරවන්න චූ කරවන්න පුරුදු කරන්න උත්සාහ කරනවා. ඉතින් ඒක ඇත්තටම බබාවලට හොඳ නැහැ. බබාලයි කොන්දට බබාලට තනියම ඉඳ ගන්න හිට ගන්න පුළුවන් කාලයක් වුණාම තමයි අපි බබාලට පොටි ට්‍රේනින් කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් දැන් මේ පේන රෙදි ටික කබඩ්ස් වලට දාන්න ඕනේ නවලා. ඊට අමතරව අපි හිතුවා නිවාඩු මාසේ බබාලගේ සපත්තු ටික බෑග්ස් ටික හොදලා තියන්න ඕනේ කියලා මුලින්ම. මොකද නැත්තම් අන්තිම වෙනකොට හදිස්සිය වහින්න ගත්තොත් හරි අපිට වෙන කොහේ හරි යන්න ගමනක් ඒව යෙදුනොත් අපිට මේ දේවල් කරගන්න වෙන්නේ අන්තිම වෙලාවේ කලබලයට. ඉතින් ඒක නිසා මේ ටික මේ පෙඟෙන්න කියලා අපි උදේ තමයි මම දැම්මේ. ඉතින් පෙඟුණාට පස්සේ බාත්රූම් එකේ හොදන්න බෑ වතුර එළියට එන නිසා මේ විදියට එළිය ටැප් එක ගාවට අරගත්තා. ඉතින් මම වෙනම බෝල් එකකට සර්ෆ් එක්සෙල් ටිකක් දිය කරලා බ්‍රෂ් එකකින් අතුල්ලලා තමයි මේ විදියට හේදුවේ. එතකොට අපිට කුණු එහෙම තියෙනවා නම් මේ විදියට බ්‍රෂ් එකකින් යවා ගන්නත් පුළුවන්. ඉතින් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේවට සෑහෙන්න අයියෝ මේ කොහොමද ඔච්චර දේවල් කරන්නේ මේවට වෙලා යනවා කියලා. ඉතින් එහෙම ඇත්තටම මේවා ලොකු වෙලාවල් යන දේවල් නෙමෙයි. ටික වෙලාවකින් මේ ටික ඉවර කරන්න පුළුවන්. ඉතින් මම තනියෙන් නෙමෙයි මට හස්බන්ඩ් ගොඩක් උදව් කළා. මේ යා තමයි මේසන් ටික එළියට ගෙනහලා මේ විදිහට හොදන්න දුන්නාම මම මේව ඇතුළුවට පස්සේ හොදලා මේ විදිහට වැලවල් වල එල්ලුවේ. ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා බබාලගේ බෑග්ස් කොහෙන්ද ගන්නෙ කියලා. ඉතින් මම House of Fashion එකෙන් ෆැෂන් බාග් එකෙන් ඒ වගේම පෙටාවල ගිහිල්ලා ගත්ත බෑග්ස් කීපයකුත් තියෙනවා. ඊට අමතරව මේ වගේ බෑග්ස් මට පිටරටින් ලැබුණු බෑග්ස් වගේක්. ඉතින් ඒ ටික තමයි තියෙන්නේ. ඉතින් මේ වෙනුම් මම මේගොල්ලන්ට අත්‍යවශ්‍ය බෑග් ටික තියාගෙන ඊටු බෑග් ටික කීප දෙනෙක්ට දෙන්න පොරොන්දු වුණා. ඊට අමතරව මගේ අර බැංකු වලින් හම්බ වෙච්ච අලුත් බෑග්ස් වගේක් තියෙනවා. ඉතින් ඒවත් එක්කම ඒ අවශ්‍ය අයට මම ඒ ටික දෙන්න දැන් පොරොන්දු වෙලා ඉවරයි. ඉතින් දැන් මේ බෑග්ස් වල බලට වැල හොඳටම පහළට වෙලා තව චුට්ටක් එල්ලුවොත් බෑග් ටික බිම ගෑවෙනවා. ඉතින් ඒක නිසා අපි හිතුවා යකඩ බටයක් ගහලා පොඩ්ඩක් ආපහු වැල චුට්ටක් උස්සන්න කියලා. හොඳට අවුව තියෙන දවසක නම් ඇත්තටම මේ බෑග්ස් වේලෙන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. නමුත් දවස් දෙකක් තුනක් හොඳට අවුව වේල ගන්න තරමට හොඳයි. මොකද නැත්තම් බෑග්ස් අර ඇතුලේ වතුර චුට්ටක් තිබුණොත් පුස් කන්න ඒ වගේ ගඳ එන්න පුළුවන් නිසා. දැන් රෙදි ටික නාවල ඉවරයි. ඉතින් පොඩි අයත් එකතු කරගෙන මේවා කබඩ්ස් වලට දාගන්න ඕනේ. ඉතින් කට්ටියම එකතු වෙලා සාලේ මේ විදිහට අස් කරලා තිබුණ පොත් ටික මම දැන් මෙයාලට වැඩක් දෙන්න කියලා හිතුවේ. මොකද මං ගාව කලින් ස්කූල් එකේ AIS එකේදී ඒගොල්ලෝගේ වැකේෂන් වලට දීපු ක්‍රාෆ්ට් තිබිච්ච බෑග් එකක් තිබුණා. ඉතින් මේගොල්ලෝ ස්කූල් චේන්ජ් කරපු නිසා ඒ බෑග් එක එහෙම මං ගාව තිබුණේ. ඉතින් ඒකේ තිබුණ ගොඩක් තීම්ස් වලට කරන්න තිබුණු ක්‍රාෆ්ට්. ඒ කියන්නේ රේන්බෝ, ඊට පස්සේ බටර්ෆ්ලයි, ලේඩි බග්ස්, ඊට පස්සේ වැලන්ටයින් කාඩ්ස් ඔය වගේ ගොඩක් තීම් වල කාඩ්ස් තිබුණා. එක එක දේවල් හදන්න තිබුණා. ඉතින් මේ ටික මෙයාලට කරන්න දීලා කෙනුව නිදි කෙරෙව්වා. මොකද අපිට හවස පොඩි ගමනක් යන්න තිබුණා. ඉතින් හස්බන්ඩ්ට තමයි යාගේ අත්‍යවශ්‍ය මීටින් එකක් දාගෙන තිබුණා. ඉතින් ඒකට යන ගමන් මටත් බඩු වගේක් ගන්න තිබුණා. ඒකටත් එක්කම අපි යන්න ලෑස්තිලා හිටියේ. හස්බන්ඩ්ගේ අම්මත් මේ දවස්වල අපිත් එක්ක ඉන්නේ. ඉතින් අම්මා ප්‍රයිමරි ටීචර් කෙනෙක් නිසා මේ අපේ බබාලත් එක්ක එකතු වෙලා මේ වැඩ ඊට පස්සේ සිංහල ලියන්න කියන්නේ ඒ කටයුතු කරනවා. ඉතින් බොහොම විසිරිමත් කෙනෙක්. ඉතින් දරුවොත් හරි ආසාවෙන් අම්මත් එක්ක වැඩ කටයුතු කරනවා. අපි දැන් පිටකොටුවේ තමයි මේ ඉන්නේ. මේ මේන් ස්ට්‍රීට් එකේ දකුණු අත පැත්තේ ඔයාලට පේනවා ඇති දිගටම ස්පෝර්ට්ස් අයිටම්ස් කඩ තියෙන. ඉතින් ඒ ගැන අහපු අයට ඔයාලට මෙන්න මේ කඩවලට ගියොත් ඔයගොල්ලන්ට ඕනම ස්පෝර්ට්ස් අයිටම් එකක් අරගන්න පුළුවන්. අපි දැන් මේ ඉන්නේ පළවෙනි හරස් වේදියේ. ඉතින් මේකේ අපි ගියා අපේ ඉන්වර්ටර් එකේ charge එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා තිබුණා. ඉතින් ඒකට warranty තිබුණා. ඒක තාම අරගෙන පොඩි දවසයි වුණේ. ඉතින් ඒක චුට්ටක් බලව ගන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා බලව ගන්න එක තමයි අපි ආවේ. ඉතින් ඒ එන ගමන් පොඩි අයට මම එයාලටත් අවශ්‍ය බඩු ටිකක් ගත්තා.
ඉස්කෝලත් පටන් ගන්න නිසා පැන්සල් කලර් පෙන්සිල්ස් ඊට පස්සේ පොඩි පොඩි ටොයිස් ටිකක් අරගත්තා. එයාලා ආස වෙන විදිහේ කීල්ස් එකට ගියා පාන් ගන්න කියලා. ඉතින් අපේ වෙලාව කොච්චර හොඳයිද කියනවනම් පාන් ඉවර වෙලා. ඉතින් වෙන තැනකින් පානුත් අරගෙන ගෙදර ගියා. ඉතින් ගියාට පස්සේ ඉතින් අරගෙන ඉච්ච බඩු ඔක්කොම මේ විදියට කට්ටියම ඇරලා බලනවා මොනවද තියෙන අයිටම්ස් කියලා. මේ මම පළවෙනි හරස් විදිහේ මිලදී ගත්තේ ෆෝන් එක රඳවන්න අවශ්‍ය උපකරණයක්. ඉතින් රුපියල් 250ක් උනේ. ඒක එහෙට මෙහෙට නවන්නත් පුළුවන්. ඉතින් කල් පැවැත්ම නම් කොහොමද කියන දන්නේ නැහැ. පාවිච්චි කරලා නැති නිසා දැනට පෙනුමෙන් නම් එහෙම ලොකු අඩුපාඩුවක් තිබුණේ නැහැ ඒකේ. දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ මම ඔන්ලයින් ගෙන්න ගත්ත අයිටම්ස් කිහිපයක්. ඉතින් ඇත්තටම මේක ගොඩක්ම ප්‍රයෝජනවත්. ඒ වගේම මිලත් අඩුයි. ඉතින් ඒක නිසා මට ඒ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුණා. මේක velvet 100% microfiber clothing pack එකක්. ඉතින් මේක අඟල් 10 ප්‍රමාණයෙන් තියෙන්නේ. මේක අපිට kitchen items clean කරන්න පහසුවෙන්ම පුළුවන්. ඒ කියන්නේ fridge එක, oven එක, cooker එක, ඒ වගේ දේවල් වගේම kitchen top එක, ඊට පස්සේ dining table ඒ වගේ දේවල් clean කරන්නත් අපිට පහසුවෙන් යොදා ගන්න පුළුවන්. වතුර යොදාගෙන පිහදාන්නත් පුළුවන්. මම මේක ඔයාලට කියන්න ඕන නිසා මම කලින් යූස් කරලා බැලුවා කොහොමද කියලා. ඇත්තටම ගොඩක් හොඳයි. මේක රුපියල් 1450ක් වුණේ. ඊට පස්සේ මම එතනින්ම ගෙන්න ගත්ත මේ විදියට ෆේස් ටවල් පැක් එකකුත්. ඉතින් මේක අඟල් 16යි 28 ප්‍රමාණයේ තියෙන ෆේස් ටවල්. ඉතින් හොඳ කොටන් එකේ කියන හොඳට වතුර උරා ගන්නවා. මේක රුපියල් 1750ක් වුණේ. ඉතින් ඇත්තටම අර බබෙක්ට ස්කූල් යනකොට ස්පෝර්ට්ස් කරන කවුරු බබෙක්ට නම් අපිට බෑග් එකක දාලා යවන්න. ඉතින් ගෙදරට කවුරු හරි ආවොත් ටක් ගාලා මූණ පිහදාන්න වගේ දෙන්න පාවිච්චි කරන්න පුළුවන් නිසා මම ඒකත් ගෙන්න ගත්තා. මොකද අද කාලේ ටවල් එකක් ගත්තාම ඔක්කොම රුපියල් 2000ට වැඩි. ඉතින් මේක ඇත්තටම පහම වුණේ 1750යි. ඉතින් ගෙන්න ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම ෆස්ට් කමෙන්ට් එකේ පින් කරලා දාන්නම්. ඒ නම්බර්ස් එක ඔයාලා කතා කරලා ගෙන්න ගන්න. ඉතින් පොඩි අයගේ වැඩ තාම ඉවර නැහැ. දැන් රෑ අපි ඇවිල්ලා පොඩ්ඩක් එයාලා එක එක වැඩ කර කර හිටියා. තාම ගෙදරත් මේ පේනව නේද පිස්සන් කුටු වගේ අර දවල් ක්‍රාෆ්ට් කරන්න දීපු වඩු තාම කපපු ගමන්. ඔන්න ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වනේ කිරි ටොෆි හදපැටි මම පෙන්නන්නම් කියලා. ඉතින් තාත්තයි පුතයි එකතු වෙලා මේ විදිහට රෙසිපි එක බලාගෙන ඉන්ටර්නෙට් එකෙන් කිරි ටොෆි හදනවා. ඉතින් ওই විදිහට කිරි ටින් එකට වතුර මිශ්‍ර කරලා දාලා ඊට පස්සේ සීනි එකතු කරනවා. ඊට පස්සේ සීනි ටිකක් එලවකු වෙනකොට ඒකට තව වැනිලා ඊට පස්සේ කනද මුංගු කරාබුනේ කුඩු පවුඩර් ටිකක් එකතු කරා. ඊට පස්සේ බටර් එකතු කරේ අන්තිමටම. බටර් අන්තිමට එකතු කරලා මේ ඊට පස්සේ පදම එන ගානේදී ඒක බාලා කෑලි ටික කපලා තිබුණේ ඒගොල්ලොම. ඉතින් පොඩ්ඩක් කෑලි ලොකු වෙලා තිබුණා. පොඩ්ඩක් කැඩිලා වගේ. හැබැයි බොහොම රසට තිබුණා. මේ රසට සුවඳට තිබුණා කිරි ටොෆි ටික. ඉතින් ගෙදර ඉන්නවා නම් පොඩි අය එක මේ වගේ හදලා බලන්න. ඕගොල්ලන්ටත් ආස හිතේවි කට්ටියටම. ඉතින් මේ තමයි අපේ බබා ළඟ නිවාඩු මාසේ එක දවසක් ගෙවුණු හැටි. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් එකතු වෙලා හිටපු හැමෝටම බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා.